මැති ඇමති පාංකඩයෝ මෙන්න මේක පොඩ්ඩක් අහගනින්නලකො හොඳට. තොපි අහනවා අනුර කුමාර 25000 ගෙදරින් ගෙනල්ලාද බෙදන්නේ කියලා. නෑ. මැද පෙරදිග රටවිරුවෝ ඉන්නවා. කාන්ට්‍රි රටවල් වල හොඳ පඩි ගන්න අපේ සහෝදරයෝ ඉන්නවා. දෙගොල්ලම එකතු වෙලා ලොකු කම්පැනි කාර්යෝ ලොකු බිස්නස් කාර්යෝ වතු ඉඩකඩම් පොඩි බැඳගෙන පරම්පරාගත වෙලා තියාගෙන හිටපුවා. ඇයි යකෝ මේ රජේ විශ්වාස කරලා දෙන්නේ? තොපිට කවුරුත් එහෙම දුන්නද? තොපි මොනවද කරේ? අපේ බදු මුදලෙන් තොපි යහංගත වුණා. එක එක වටපිටා ඉන්න ගෑඩු තියාගෙන අරවා මේවා කරගෙන තොපි ඒ විදිහට ආතල් ගත්තා. ආණ්ඩු කුමාරයම කරන්නේ නෑ යකෝ. ආණ්ඩු කුමාර කරේ පුදුම විශ්වාසයක් තියෙනවා මේ ජනතාවට. දැන් ඉපදිලා ඉන්න පොඩි නැගියන තරුණ පරපුරට හොඳ විශ්වාසයක් තියෙනවා. තොපිට බලන් ඉන්න බෑ. කකුලෙන් එදින කාලකන්ණි අපත අමන සැට් එක. තොපි පරාදයි කියන්න තියෙන එච්චරයි. තොපිට හොරා කණ්ඩත් බෑ. තොපි එහෙන් පිටිම නැගිට මේ රජයට මඩ ගහන්න මඩ නෙමෙයි යකෝ යන්නේ. තොපිට රෙද්දේ රෙවෙනවා. තොපිට ඉදිරියට රෙද්දේ රෙවෙනවා. ඒකයි තොපිට කියන්න තියෙන්නේ. තොපි බලන් ඉන්නේ මැද පෙරදිගේ උන් මෙහෙම ඉවලා මුන්ට හරි නෑ. කවදාකවත් ජනාධිපතිතුමා මැද පෙරදිග රටවල් වල උන්ට ඒ ටික කරන්නේ නෑ. තොපිම තමයි මඩ ගැහුවේ. තොපිම තමයි කාලකන්ණි තිරිසන් සැට් එක ඒත් අපිටත් මඩ ගැහුවේ. අපි විශ්වාස කරනවා යකෝ අපේ එකෙක් දන්නවද මොනවා වුණත් ජනාධිපති ආණ්ඩු සහෝදරයා අපේ දුප්පත් එකෙක්. අන්න ඒ හින්දා දුප්පතාගේ දුක දන තොපේ කාලේ තොපි මේ විදියට දුන්නද බලපංකො ජනතාව සතුටු වෙන ලස්සන තොපි මෙහෙම කරාද? තොපිට දුන්නා නම් එහෙම තොපි 15000 සාක්කුවේ දාගෙන 10000 දෙයි. දැන් බලපංකො ග්‍රාම සේවකටත් හොරා කන්න පුළුවන්ද? බෑ. නීතිය ලස්සනට අදනවා. කොහෙද සල්ලි යන්නේ? බැංකුව වලට. වයසක තරුණ වයසක අම්මලා තාත්තලාට විතරයි ඒකත් මුදල අතට දෙන්නේ. තොපිට මාර කිචියක් නේ දැන් තියෙන්නේ. තොපේ අතපය කසනවා. ඇයි? තොපිට හොරා කන්න බෑනේ. තොපේ කකුල් ගිටාර් ගහනවා. තොපිට තියෙන්නේ මොකක්ද දන්නවද? තොපේ හදවත ගැහෙනවා. මේ අපිට ආවන පාට දේවල් නේද මේ පාර ගලාගෙන එන්නේ ලංකාවට. අපි කනවනි කියලා. තොපි පරාදයි යකෝ. තව ඉදිරියට එන්න දඟලන්න එපා. තොපි ඔතනින් එහාට එහෙම් පිටිම බකල. තොපේ ජීවිතේම බකල. තොපිට එන්න බෑ. තොපිට හරියට අඩිය තියලා පාරේ යන්න බෑ. තොපි බකල් ගහිලා ඉන්නේ. සොකොරසොට් තොපේ ගෙවිලා තියෙන්නේ. පාලයන් කාලකන්ණි 70 යන්න තවත් එනවා කෙබර කෙලින්ද. ගේම්බෝ වගේ බක ගාන්න එනවා. තොපිට වතුරත් නෑ යකෝ බක ගාන්න සක්කිලි.